ආයුබෝවන් ආයමත් පිළිගන්නවා ෆෝර්ඩ් බයස් channel එකට. අදත් මගේ ළඟ තියෙනවා රිපෙයාර් එකකට ආපු ඉන්වර්ටර් එකක්. දැන් මේ ඉන්වර්ටර් එකට වෙලා තියෙන්නේ මොකද්ද? ඉන්වර්ටර් එකේ අයිතිකාරයට ඕන වෙලා තියෙනවා ඔටෝමැටික් චේන්ජ් ඕවර් ස්විච් එකක් හයි කරන්න. ඉතින් කාට හරි කියලා චේන්ජ් ඕවර් ස්විච් එකක් හදාගෙන තියෙනවා. නමුත් ස්විච් එක මේකට කනෙක්ට් කරලා චෙක් කරනකොට යම් හේතුවක් නිසා ස්විච් එක හරි වෙලාවට චේන්ජ් ඕවර් වෙලා නැහැ. ඉතින් ඉන්වර්ටර් එකේ අවුට්පුට් එකට මේන්ස් 230 වෝල්ට්ස් ගිහිල්ලා තියෙනවා. දැන් එහෙම වුණාම අපි හැමෝම දන්නවා මොනවද වෙන්නේ කියලා. ඉතින් මම දැන් මේක ගලවලා පෙන්නන්නම් මොනවාද වෙලා තියෙන්නේ කියලා. right මෙන්න මේක තමයි වෙලා තියෙන්නේ. මෙන්න මේ පේන්නේ H bridge එකේ output FET 4. දැන් බැලුමට පේන්නේ ඔය 4 විතරයි. ඉතින් මේ 4 ගලවලා ඊට පස්සේ බලන්න ඕනේ තව මොනවද පිච්චිලා තියෙන්නේ කියලා. ඉතින් අපි දැන් මේ FET 4 අපි ඉස්සෙල්ලා ගලවගෙන ඉමු. දැන් අපි මේ FET එක චෙක් කරගමු. මේක ෂෝට් වෙලා තියෙන්නේ. මේක ඕපන් වගේ පේන්නේ. ඩ්‍රේන් එකයි සෝස් එකයි ඕපන්. මේකේ අනිත් පැත්තට තියලා බලමු. ඔව් ඒකත් ෂෝට් හොඳටම ෂෝට්. මේකත් ෂෝට් වෙලා තියෙන්නේ. අනිත් පැත්තටත් ඒක ෂෝට් වෙලා තියෙන්නේ. අනිත් FET එක ඕපන් වගේ පේනවා. ආකි ගේට් එකයි ඩ්‍රේන් එකයි ෂෝට් වෙලා තියෙන්නේ. මේක ෂෝට්. දෙපැත්තටම ෂෝට්. දෙපැත්තටම ඕපන්. මේකත් දෙපැත්තටම ෂෝට්. ඉතින් මේ ස්විච් එකේ FET 4 P14NK50Z කියන 14 ampere 500 volts FET 4ක් තමයි තියෙන්නේ. මේකේ මම data sheet එක බැලුවා. මේකේ තියෙන්නේ input protection එකක් තියෙනවා Zener diodes දෙකක් දාලා. ඒක තමයි මේකේ විශේෂත්වයකට තියෙන්නේ. මේවා නම් පේනවා කොයි විදිහටද පැරිලා තියෙන්නේ කියලා. මේ right අපි දැන් බලමු අනිත් components. මෙතන diode එකක් තියෙනවා. diode එක open. දෙපැත්තටම read කරන්නේ නැහැ. open හොඳටම. තව diode එකක් තියෙනවා. ඒකත් බලමු. ඒකත් open. ඒකත් open. මේ diode එක බලමු. ඒක හොඳයි. 0.59 volts drop එකක් තියෙනවා. මේ transistor එක බලමු. ඒක හොඳයි. base emitter. මේක බලමු. මේකේ base collector එක ඉස්සෙල්ලා තියලා බලමු. base collector හොඳයි. base emitter හොඳයි. එතකොට මේ transistors දෙක හොඳයි. එතකොට මේ දෙක තමයි පිච්චිලා තියෙන්නේ. පොඩි මාක් එකක් දාගමු අපි ගලවන වෙලාවට ලේසි වෙන්න. මෙන්න පරිපතෙන් ගලවපු සියලුම components දැනට 11ක් තියෙනවා. primary side FET දෙක නම් ගියේ මගේ අත්වැරදීමකින්. ඉතින් original fault එක හින්දා components 9ක් සහ මම තව දෙකක් එකතු කරලා තියෙනවා. KA7500 PWM chip දෙක primary පැත්තට සහ secondary පැත්තට පේනවා පිච්චිලා හිල් වෙලා වගේ තියෙනවා. මේ primary එකේ සහ secondary එකේ PWM chip එක KA7500. ඉතින් දැනට components 11ක් මාරු කරන්න තියෙනවා. මේ ඉතින් මම දැන්
components ටික මාරු කරගත්තා. එතකොට KA7500 කියන්නේ TL494 ම තමයි pin compatible chip එකක් TL494 සහ KA7500. ඉතින් මම TL494 දැම්මා primary side එකට සහ secondary side එකට. මේ තින්නේ secondary side එකේ TL494 එක, මේක primary side එකේ TL494 එක. එතකොට ඒ වගේම මේ glass diode දෙකකුත් පාස් ගත්තා අර පිච්චිච්ච diode දෙක වෙනුවට. නමුත් මට හම්බ වුණේ මේ FET දෙක 14NK50Z ම තමයි. නමුත් මේ ලොකු පැකේජ් එක හම්බ වුණේ. දැන් අපි බලමු gates වලට එන signals කොහොමද කියලා. FET 1 and 2 කියන්නේ H bridge එකේ high side FET දෙක. ඒ දෙකට එන්න ඕනේ complementary signal එක එන්න ඕනේ. ඒ කියන්නේ එකක් on වෙනකොට එකක් off වෙලා තියෙන්න ඕනේ. ඒ කියන්නේ ඔයගලන්ට පේනවා ඒක හොඳටම තියෙනවා. ඊට පස්සේ 1 and 3 කියන්නේ දෙකම එකට on වෙන්න ඕනේ. ඒ දෙකත් ලස්සනට දෙකම එකට එක වෙලාවට on වෙනවා. signal එක අනුව පේනවා. ඊට පස්සේ අපි බැලුවොත් FET 3 සහ 4 ඉස්සල්ලා වගේම 1 and 2 වගේම complementary විදියට on වෙන්නේ. ආයිමත් 1 and 2 3 සහ 4 මේ දෙක complementary විදියට තමයි on off වෙන්නේ. ආයිත් බැලුවොත් 1 and 3 දෙකම එකට on වෙනවා. ඒ වගේම තමයි 2 සහ 4 දෙකම එකට on වෙනවා. ඉතින් gate drive pulses හරියටම එනවා. ඊට පස්සේ අපි FET ටික high කරගන්න ඕනේ. තව ප්‍රශ්නයක් ආවා. මම මේ කඩෙන් ගත්ත FET 4න් එකක් වැඩ කරන්නේ නැහැ. short වෙලා. ඒක short. මට පේන විදිහට මේවා පාවිච්චි කරපු FETs. මේවායේ පින් දිහා බැලුවාම ඒක හොඳට පේනවා. ඒක දෙපැත්තටම short. ඉතින් දැන් මොකද කරන්නේ? කඩේට ගිහින් අලුත් එකක් අරගෙන එනකම් මට ඉවසන්න බෑ. මේක චෙක් කරන්න. ඒ නිසා මම මගේ ගාව තියෙන 20 ampere 600 volts FET එකක් දැනට high කළා. 20N60 කියන FET එකක් high කරා. අපි බලමු මේකෙන් output එකක් කොහොමද එනවද කියලා. ඉස්සෙල්ලා on කරලා ඉන්න. right දැන් බලමු. volts 222ක් එනවා. RMS volts 222යි. ඉතින් මේක තමයි අපිට එන්න ඕනේ voltage එක. ප්‍රකාරක සාර්ථකයි. ඉතින් මේ FET එක ගෙනත් දැම්මට පස්සේ අපිට output voltage එක check කරලා වහන්න තියෙන්නේ. හොඳයි මට FET එකක් හම්බ වුණා. ඒකත් 14 ampere 500 volts FET එකක්ම තමයි. නමුත් මේක මේ ST Microelectronics ලගේ 14NK50Z කියන FET එක නෙමෙයි. වෙනස තියෙන්නේ 14NK50Z එකේ තියෙනවා input protection එකක්. back to back Zener diodes දෙකක් දාලා. මේක එහෙම නැහැ. නමුත් දැන් කරන්න දෙයක් නැහැ. අයිතිකාරයා කලබල කරනවා ඉන්වර්ටර් එක ඉල්ලලා. ඉතින් අපි මේක දාලා අපි බලමු ටෙස්ට් කරලා. සමහරවිට අපි බලමු මේක රත් වෙනවද කියලා අනිත් ඒවාට වඩා. එතකොට බලන්න පුළුවන් මේකේ ඉම්බැලන්ස් එකක් තියෙනවද කියලා. අපි දැන් ප්ලග් ඉන් කරගෙන මේක on කරලා බලමු කොහොමද output voltage එක කියලා AC voltage එක මොකක්ද කියලා බලමු. මේක තමයි අපිට එන square wave
output එක 230 volts output එක මේක සමහර කියනවා මේක modified sine wave කියලාත් කියනවා. ඉතින් මේක නම් ඉතින් සාමාන්‍ය square wave එකක් තමයි. ඔයගලන්ට පේනවා frequency එක තියෙන්නේ 54 Hz 53 Hz වගේ තමයි frequency එක තියෙන්නේ. ඉතින් ඒකත් ඒ තරම්ම හොඳ ලක්ෂණයක් නෙමෙයි. අපි දන්නවා අපේ ඔක්කොම equipment හදලා තියෙන්නේ 50 Hz වල වැඩ කරන්න හදලා තියෙන්නේ. ඉතින් 54 Hz කියන්නේ ඉතින් පොඩ්ඩක් ඊට වඩා වැඩි frequency එකක්. එතකොට peak to peak voltage එකක් තියෙනවා 296ක්. සාමාන්‍යයෙන් 320ක් වගේ තියෙන්න ඕනේ. අපි මල්ටිමීටර් එක දාලා බලමු හරියටම RMS voltage එක මොකක්ද දෙන්නේ කියලා. ඉතින් මේකේ ඔසිලොස්කෝප් එකත් කනෙක්ට් කරගෙන තියෙන්නේ output එකට. දැන් මම මල්ටිමීටර් එකෙන් probes එකෙන් එතනම probe කරලා බලනවා. පොඩ්ඩක් side එකට හරවගෙන අපි බැලුවොත් RMS voltage එක කීයද කියලා 222 තියෙනවා. ඒ විදිහටම ඉස්සෙල්ලා තිබ්බා වගේම තියෙනවා. ඉතින් output voltage එකේ නම් ප්‍රශ්නයක් නැහැ. මට තව එක දෙයක් කරන්න ඕනේ. මට ඕනේ මේකට load එකක් connect කරලා බලන්න කොහොමද මේ voltage එක වෙනස් වෙන්නේ කියලා. load එක තියෙද්දිම මට ඕනේ කොහොමද මේ temperature එක කොහොමද කියලා set කරලා. දැන් අපි මම load එක connect කරගත්තා. දැන් load එක දාලා on කරාම අර modified sine wave කියන ඒ ලක්ෂණෙත් නැති වෙලා ගිහලා සම්පූර්ණ square wave එකක් විතරක්ම තමයි එන්නේ. ඉතින් ඕක තමයි අපේ normal voltage එක. දැන් අපි බලමු thermal camera එකෙන් බලමු කොහොමද මේ FET 4 රත් වෙන්නේ කොහොමද කියලා. ඉස්සෙල්ලාම අර ඉරක් වගේ පේන්නම් ඇත්තටම මේ වයර් එක 14 amperes ගන්න හින්දා බැටරියෙන් එන වයර් එක රත් වෙනවා. ඒක පොඩ්ඩක් කීනි වයර් එකක්. ඉතින් ඒක පේන ඔක්කොටම ඉස්සෙල්ලා පල්ලෙහා පේනවා එතන තැඹිලි පාට දෙකක් පේන්නේ FET දෙක. ඒ FET 1 සහ 3. ඒ කියන්නේ H bridge එකේ high side FET එකකුයි අර අපි වෙනම දාපු match නොවන FET එකක් තමයි ඔය ටිකක් රත් වෙන්නේ. නමුත් රත් උනායි කිව්වත් ඒ රත් වෙන්නේ අංශක සෙන්ටිග්‍රේඩ් අංශක 52ක් 50 ඒ ගණන් වල තමයි රත් වෙන්නේ. ඉතින් සෙන්ටිග්‍රේඩ් අංශක 52ක් කියන්නේ FET එකකට ඉතින් ඒ තරම් ලොකු ටෙම්පරේචර් එකක් නෙමෙයි. ප්‍රශ්නයක් ඇති කරන්න තරම්. ඒත් ඉතින් එහෙම රත් වෙන්නේ ඉතින් අපේ මේ AC voltage එකේ imbalance එකක් හින්දා තමයි. එක්ක positive half cycle එක එහෙම නැත්නම් negative half cycle එක අනිත් එකට වඩා ලොකුයි. ඒකෙන් හින්දා තමයි එක පැත්තක් විතරක් රත් වෙන්නේ. ඉතින් මේවා තමයි ඉතින් මේ විදිහේ cheap inverters වල ලක්ෂණ. ඒවා sine wave එකක් නැතුව විතරක් නෙමෙයි. sine wave එක balance උත් නැහැ. සමමිතික නැහැ. උඩටයි පල්ලෙහාටයි සමමිතික නැහැ. ඉතින් දැන් අපිට පුළුවන් මේක මේ වහලා දෙන්න මේ inverter එක cover එක. උලන්ට පේනවා මේකේ display එකක් තියෙනවා input voltage එක සහ output voltage එක පෙන්වනවා. නමුත් ඉතින් ඒ display කෑල්ල නම් හොඳටම පිච්චිලා ඒකේ regulator එකක් තියෙනවා. ඊට පස්සේ display drive chip එකක් තියෙනවා. ඒ ඔක්කොම පිච්චිලා හින්දා ඉතින් ඒවා මේ repair කරන්න හම්බ වෙන්නේ නැහැ.